ආයුබෝවන්. මොනවද මේ දන්සල? මේ අමුතුම ලංකාවේ අමුතුම තාලේ දන්සලක් මේක. ජීවිතේ ඔයාලා කවදාවත් දැකලා තියෙනවද මේ මහා බජ්ජි දන්සල? බජ්ජි කියන්නේ මොනවද? මේ කුරුණෑගල අස්සැද්දුම කියන නගරේ, අස්සැද්දුම කුරුණෑගල අස්සැද්දුම නගරේ. ඇත්තටම විශේෂ අවස්ථා නම් මුස්ලිම් ජාතික පින්වතුන් විසින් කරනු ලබන මේ මහා බජ්ජි දන්සල. බජ්ජි කියන්නේ මොකද්ද? රටටම ආදර්ශයක්. මේ ඇවිල්ලා අලු කෙසෙල් වලින්, අලු කෙසෙල් හා පිටිමිස්සකට සාදන කෑමක්. එයාලා මේ දන්සලක් වශයෙන් මේ පොසොන් පොහොයදා පවත්වන්න සූදානම් වෙලා තියෙනවා. ඉතින් අපි බලමු පොහොය දවසේ ඇවිල්ලා මේ දන්සලේ මේ බජ්ජි කියන්නේ මොනවද කියලා. මේ තමයි අලු කෙසෙල් වලින් හදන කෑම. ඇත්තටම සුවිශේෂම දන්සලක් මේ නම් විශේෂත්වය නම් මුස්ලිම් ජාතික පින්වතුන් විසින් තමයි මේ දේ කරන්නේ. රටටම ආදර්ශයක් මේ නම්.